කවුද කතා කරන්නේ? මට ඇහැ පියා ගන්න බැරි වුණානේ. පයින් යන දුර. ඔයාලට ඔන්න ඔය විදිහේ අදහස් ඉංග්‍රීසි වලින් කියන්න දැනුමක් තියනවාද? මේ වීඩියෝ එකෙන් ඔයා ඒ වගේ ඉතාමත් ප්‍රයෝජනවත් අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්න තමයි ඉගෙන ගන්න යන්නේ. right. අපි බලමු එකින් එක කොහොමද මේ අදහස් ප්‍රකාශ කරන්න කියලා. දැන් සමහර වෙලාවට ඔයා දකිනවා ඔයාගේ යාළුවෙක් කෝල් එකක ඉන්නවා. ඕකේ කෝල් එකක ඉන්නවා දකිනවා. සමහරට කෝල් එකේ ඉන්න අතරේ බාධා කරන්න හොඳ නැහැ. හැබැයි ඔයා අහනවා මේ කවුද කෝල් කරන්නේ? කවුද කතා කරන්නේ? ඔයාට ඒක අහන්න පුළුවන් ඉංග්‍රීසි වලින් who is on the phone. Who is මේ who is කියන වචන දෙක කෙටි කරන්න පුළුවන් who's on the phone. Who's on the phone. Who's on the phone. එහෙම නැත්නම් ඔයා දකිනවා ඔයාගේ ගෙදර කෙනෙකුට කෝල් එකක් එනවා. තාම ආන්සර් කරලා නැහැ. ඕකේ? එතකොට ඒ වගේ වෙලාවට කතා කරන්න ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට. Who is calling? Who's calling? Who's calling? Who's calling? තාම කෝල් එක කෝල් කරන ගමන් who's calling? Who's calling? එහෙම නැත්නම් අර කෝල් එකේ ඉන්න අතරේම ඔයා යාළුවගෙන් අහනවා මේ කවුද කතා කරන්නේ? Who's on the phone? Who's on the phone? Who's on the phone? කවුද කතා කරන්නේ? Who's on the phone? Who's on the phone? කවුද කතා කරන්නේ? Who is on the phone? Who is on the phone? Who is on the phone? Who's on the phone? Who's on the phone? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට තාමත් හරියට ඔයාගේ අදහස් ටික ප්‍රකාශ කරගන්න බැරිද? ඒ අදහස් නිවැරදිව ගොනු කරගන්න බැරිද? ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න අවස්ථාවක් නැතුව ඇති. සමහර වෙලාවට ඔයා ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකට සම්බන්ධ වුණත් ඒකෙදි ගුරුවරයා උගන්වන දේ අහගෙන ඉන්නවා මිසක් ඔයාට තව කෙනෙක් එක්ක සහ ගුරුවරයා එක්ක කතා කරන්න අවස්ථාවක් නැතුව ඇති. ඉතින් ගුරුවරයාම කතා කරන දේ අහගෙන හිටියොත් ගුරුවරයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා මිසක් ඔයා කතා කරන්නේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙන්නේ නැහැ. හැබැයි මගේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාසස් වල අනිවාර්යයෙන්ම ඔයාට සහභාගී වෙන අය සහ මාත් සමග ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාට එහෙම උනන්දුවක් තියෙනවා නම් ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරලා පුහුණු වෙලා ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව නොවැම්බර් 8 වෙනිදා රෑ 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඔයාට භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න පුළුවන්. එතකොට මේ කෝස් එක තියෙන්නේ සඳුදායි බදාදායි සිකුරාදායි කියන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. නොවැම්බර් 8 වෙනිදා තමයි පටන් ගන්නෙ මම කලින් කිව්වා වගේම. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. මේ කෝස් එක කරන්න කිසිම වයස් ભેදයක් නැහැ. අවුරුදු 10 විතර ඉඳලා අවුරුදු 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම ගිය කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙකුට ඕනම රටක ජීවත් වෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න ඔයාට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන්. right. එහෙනම් මට ඔයාගේ නම WhatsApp කරන්න සියලුම විස්තර ඔයාට ලබාගෙන 8 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගොඩක් කල් ආසාවෙන් බලාගෙන ඉන්න ඇති ඉංග්‍රීසි කතා කරන්න ඒ සිහිනය ඔයාට සැබෑ කරගන්න පුළුවන්. දැන් අපි කියනවානේ සමහරලාට මෙන්න මෙහිම මට කොහොම හරි ඇහැ පියා ගන්න බැරි වුණා. මට කොහොම හරි ඇහැ පියා ගන්න බැරි වුණා. එහෙම අදහස් වා කියනවානේ සමහරට මල ගෙදරක් තිබුණා මොනවා හරි නැත්නම් උත්සවයකට සහභාගී වුණා මුළු රෑම ඒ වගේ වැඩ කටයුතු කරා. ඔයා කියනවා මට කොහොම හරි ඇහැ පියා ගන්න බැරි වුණා. I couldn't get a wink of sleep anyway. වාක්‍ය ටිකක් දිගයි තමයි. හැබැයි මාත් එක කීප වතාවක් මේක ප්‍රැක්ටිස් කරන්නකෝ. එතකොට මේ වෙලාවෙම ඔයාට ඒක මතක හිටියි. I couldn't get couldn't කියන්නේ could සහ not කියන වචන දෙක එකට කරලා කෙටි කරලා I couldn't get a wink of sleep anyway. I couldn't get
a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. මට කොහොම හරි හැපියා ගන්න බැරි වුණා. ඒත් එකම මම කියනවානේ පයින් යන දුර කියලා. පයින් යන දුර. දැන් කෙනෙක් වගේ අහුවොත් එහෙම මෙන්න මේ විදිහ අදහසක්. How to get to the bank? How to get to the bank? කොහොමද බැංක් එකට යන්නේ? මේක මේ පාර කියන එක ක්‍රම තියෙනවා. දැන් හැබැයි වා යන පාරේම කෙනෙක් අහනවා මේ how to get to the bank? මේ පයින් යන දුර. It's a walking distance. It's a walking distance. දැන් මේ විදිහේ ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. How to get to the bank? එහෙම නැත්නම් is the bank far? Is the bank far? බැංකුව දුරද? එතකොට වාට කියන්න පුළුවන් මේ පයින් යන දුර. It's a walking distance. It's a walking distance. එහෙනම් දැන් මෙතනදී මම අහන්න පුළුවන් විදිහේ ප්‍රශ්න දෙකකුත් කියලා දුන්නා. කෙනෙක් වගේ අහන්න පුළුවන්. එකක් තමයි මේ බැංකුව දුරද? Is the bank far? Is the bank far? බැංකුව දුරද? It's a walking distance. එහෙම නැත්නම් ඔයා යන පාරෙම තියෙන බැංකුවක් ගැන කෙනෙක් අහනවා. එතකොට ලොකු දෙයක් ආයි විස්තර කියන්න දෙයක් නැහැ. මේ ඇවිදයි යන දුර. එතකොට අහන්න පුළුවන් එයා අහන්න පුළුවන් how to get to the bank? කොහොමද බැංක් එකට යන්නේ? It's a walking distance. It's a walking distance. හැබැයි ටිකක් අර අතුරු මාර්ගවල ගිහිල්ලා එහෙම බැංක් එකට යනවා නම් it's a walking distance කියලා කියන්න එපා. ඒකට පාර කියන ක්‍රම තියෙනවා. එතකොට මේක වැරදි වෙලා හිතලා අදහස ගන්න යන්න එපා. ඕකේ? ඔයා යන පාරෙම තමයි ළඟ හල පහල තියෙන බැංකයක් ගැන ඒ ප්‍රදේශයට අලුත් කෙනෙක් අහනවා වගේ. How to get to the bank? එහෙම නැත්නම් where is the bank? එතකොට ඔයාලට කියන්න පුළුවන් it's a walking distance. It's a walking distance. It's a walking distance. මේ පයින් යන දුර. ඕකේ? එහෙනම් මම දැන් අදහස් තුනක් ඔයාලට කියලා දුන්නා. එකක් ඔයා කෝල් එක කාත් එක හරි ඉන්නවා. එතකොට නැත්නම් ඔයාගේ යාළුවෙක් හරි කෝල් එක ඉන්නවා. එතකොට ඔයා අහනවා ඔයාගේ යාළුවාගෙන් කවුද කතා කරන්නේ? Who's on the phone? Who's on the phone? කවුද කතා කරන්නේ? Who's on the phone? කවුද කතා කරන්නේ? Who's on the phone? කවුද කතා කරන්නේ? ඕකේ? එහෙම නැත්නම් මේ ස්ක්‍රීන් එකේ කතා කරන කෙනාගේ නම්බර් එක වැටෙනවා. එතකොට තාම කෝල් එක ආන්සර් කරලා නැහැ. මට අහන්න පුළුවන් who's calling? Who's calling? Who's calling? Okay? එහෙම අහන්න පුළුවන්. Right? Okay. ඊට පස්සේ මම කියලා දුන්නා මට ඇහැ පියා ගන්න බැරි වුණා කොහොම හරි. ඒ කියන්නේ ටිකක්වත් නිදා ගන්න බැරි වුණා කියන අදහසනේ දෙන්නේ. මට ඇහැ පියා ගන්න බැරි වුණා. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. I couldn't get a wink of sleep anyway. මට ඇහැ පියා ගන්න බැරි වුණා. ඊට පස්සේ මම පොඩි ප්‍රශ්න තුනකුත් එක්ක ඔයාට යම් උත්තරයක් දෙන්න විදිය කියලා දුන්නා මේ පයින් යන දුර, ඇවිදන් යන දුර. It's a walking distance. හැබැයි ඒකට මේ විදිහේ ප්‍රශ්න අහයි කියලාත් මම කිව්වා. එකක් තමයි how to get to the bank. එහෙම නැත්නම් where is the bank? එහෙම නැත්නම් ඔයාට අහන්න පුළුවන් ඒ විදිහේ ප්‍රශ්නත් එක්ක ඔයාට ඒකට උත්තර දෙන්න පුළුවන් it's a walking distance. It's a walking distance. Okay? How to get to the bank? Where is the bank? Is the bank far? Is the bank far? Bank go durada? එහෙම අහන්න පුළුවන්. Then you can say it's a walking distance. පයින් යන දුර, ඇවිදන් යන දුර. ඒ විදිහට උත්තර දෙන්න පුළුවන්. Right? හරි. අපි තවත් මේ වගේ ඉතාමත් සරල අදහස් කීපයක් සාකච්ඡා කරලා බලමු. ඊට පස්සේ ඔයගෙන් යාළුවෙක් මේ විදිහේ ප්‍රශ්නයක් අහුවොත් දැන් ඔයාගෙන් අහනවා යාළුවෙක් ඔයා ඔෆිස් ආවේ නැති හේතුව ගැන එහෙම කතා කරද්දී what happened to you? What happened to you? ඔයාට මොකද වුනේ? What happened to you? මං අසනීප වුණානේ. මං අසනීප වුණා. I got sick. I got sick. I got sick.
මං අසනීප වුණා. එතකොට ප්‍රශ්නයක් අහන්න පුළුවන් යාළුවා මේ විදිහට. What happened to you? වාට මොකද වුනේ? What happened to you? වාට මොකද වුනේ? I got sick. එහෙම නැත්නම් මෙහෙමත් අහන්න පුළුවන්. Why were you absent yesterday? Why absent වුනේ ඇයි? ආවේ නැත්තේ ඇයි? Why were you absent yesterday? I got sick. මං අසනීප වුණා. එහෙම නැත්නම් මෙහෙමත් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. Why didn't you come yesterday? Why didn't you come yesterday? අයියෝ ආයේ ආවේ නැත්තේ? එහෙමත් අහන්න පුළුවන්. එතකොටත් උත්තරේ වාත්තරම අසනීප වුණා නම් වාට කියන්න පුළුවන් I got sick. I got sick. Right. ඉතින් මම හිතනවා මේ අදහස් ටික ඔයාට හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා මේවා නිතර හොඳින් ප්‍රායෝගිකව පුහුණු වෙන්න මේ විදිහටම කතා කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඔයාට මොනවා හරි ගැටලුවක් තිබුණොත් මට පොඩි කෝල් එකක් ගන්න. ඒත් එක්කම ඔයාට මගේ ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඒත් ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. Right. So let's meet with another useful video like this. Goodbye.